ඔයා දවස පටන් ගන්නෙ හිතේ බරක් තියාගෙන අනවශ්‍ය කලබලයකින්ද? ඔයාට සාර්ථක ජීවිතයක් අවශ්‍ය නම් කවදාවත් එහෙම කරන්න එපා. මොකද අපි දවස ආරම්භ කරන විදිය මුළු දවසේම මූඩ් එකට බලපානවා. ඒ නිසා දවස සන්සුන්ව ආරම්භ කරන්න පුළුවන් සරල ක්‍රම කිහිපයක් බලමු. උදේ ඇස් ඇරපු ගමන් ෆෝන් එක අල්ලන එක ගොඩක් අය කරන මිස්ටේක් එකක්. ඒ වෙනුවට තප්පර කිහිපයක් හුස්මට අවධානය දෙන්න. ගැඹුරු හුස්මක් ගන්න. මෘදු ලෙස පිට කරන්න. මේ විදියට කීප වතාවක් කරන්න. එතකොට හිත සංසුන් වෙනවා. ශරීරය සැහැල්ලු කරනවා. ඊළඟට ඔයාට තියෙන දේවල් ගැන මොහොතක් හිතන්න. අපි ගොඩක් වෙලාවට කරන්නේ අපට නැති දේවල් ගැන හරි නැති වෙච්ච දේවල් ගැන හරි හිතලා දුක් වෙන එක. හැබැයි අපිට ඇත්තටම ගොඩක් දේවල් තියෙනවා. අපේ ආදරණීය පවුල, යහපත් සෞඛ්‍ය තත්ත්වය, ජීවත් වෙන්න ලස්සන දවසක් උදා වෙලා තියෙනවා. මේ විදියට හිතන්න පුරුදු වෙන්න. මෙහෙම කෘතඥව හිතනකොට හිතට සැනසීමක් ලැබෙනවා. උදේ විනාඩි දෙකක් නිහඬව සිටීමෙන් දවස වෙනස් කරගන්න පුළුවන්. ඇස් වහගෙන හුස්මට හිත යොමු කරන්න. හිත වෙන තැනකට ගියොත් අවධානය හුස්මට ආපහු ගන්න. මේකෙන් හිත ප්‍රසන්ට් කරන්න උදව් කරනවා. දවස ආරම්භ කරනකොට ඔයාටම කියන්න, අද මම සංසුන්ව ඉන්නවා. අද මං හොඳ දේවල් කරනවා. තරහ ගන්නෙ නැහැ කියලා. මේ වගේ පොසිටිව් උත්සාහයන් හිත හරි දිශාවට ගෙනියනවා. දවස සංසුන්ව ආරම්භ කරනවා නම් මුළු දවසම සංසුන් වෙනවා. ඒ නිසා උදේ හුස්මට අවධානය දෙන්න. කෘතඥව හිතන්න. මොහොතක් නිහඬව ඉන්න. මෙවැනි සරල පුරුදු ඔයාගේ ජීවිතයට සාමය සතුට ගෙන එයි. මේ වගේ තවත් වීඩියෝ නරඹන්න කැමති නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි. තෙරුවන් සරණයි.